ඔයාගේ පියාගේ නම ඔයා දන්නේ නෑ. දන්නේ නෑ. කොහොමද උප්පැන්නේ ඔක්කොම මෙහෙම නොදැනී වුනේ? මං සාමාන්‍ය පෙළ විභාගෙ ලියද්දි තමයි මට උප්පැන්නේ ඕන වෙන්නේ. කලිනුත් උප්පැන්නේ ඕන වුණා තරඟ වලට යද්දි. ඔය ඒවට මට යන්න ඒ ඉස්කෝලෙන් යන්න දෙන්නේ නෑ. කලාප තරඟ වලට යන්න දෙන්නේ නෑ උප්පැන්නේ නැති හින්දා. මං ඇත්තට ඒක ගණන් ගත්තේ නෑ ඒක. එක දවසක් කොහොමද සාමාන්‍ය පෙළ ලියන්න සති දෙකක් විතර තියලා ඇප්ලිකේෂන් එක යවුවා. යවුවාට පස්සේ ඒක ආපහු ආවා. මේක උප්පැන්නේ නෙමෙයි මෙහෙමයි කියලා. ඊට පස්සේ මං පොඩ්ඩක් බැලුවා මොකද්ද කියලා. ඒක ඉස්කෝලෙන් කිව්වා මේ උප්පැන්න නෙමෙයි වෙන එකක් කියලා. උප්පැන්න ප්‍රකාශය කියලා එකක් කියලා. ඊට පස්සේ මම ඒ ඉස්කෝලේ අහගත්තා කොහොමද මේක කරගන්නේ කියලා. කවුරුත් කිව්වේ නෑ. අම්මයි තාත්තයිත් නෑ ඒක කරගන්න. වෙන කට්ටිය නම් හදලා දෙනවා. ඒගොල්ලන්ගේ අම්මයි තාත්තයි. මට කවුරුත් දෙන්න මම තනියම හිතාගත්තා මේ කොහොම හරි හදාගන්න ඕන කියලා. නැති එක අවජාතකය කියලා ගොඩක් දේවල් කියලා පැන්නා.